අද මේ තියෙන්නේ ෂොප් ඇප්ලිකේෂන් එකේ ඩව්ලියු එකේ යූසර් ප්‍රොෆයිල් එක අද විදිහේ හදන ඩිසයින් එක. මෙතනදී අපි දැන් යූසර් කෙනෙක් ලොග් වෙලා ඉන්නවා. ඒ වගේම එතන අපිට හෙඩින් එක බලා ගන්න පුළුවන්. උඩ තියෙනවා my e-shop කියලා. මේක අපි ස්ටෝර් කරන සකල් හැම මෙතන තියෙනවා my profile කියලා. අපි මෙතන යන්න පුළුවන්. මේ එතනදී අපි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මේකෙන්දී කොටස් තුනක් තියෙනවා අපේ ප්‍රොෆයිල් එක. ඒ අපේ ඩීටේල්ස් ටික සහ මෙතන ඇඩ් ඩිස්ප්ලේ වින්ඩෝ හදලා තියෙනවා. මේකෙදී කොටස් තුනක්. මේ පළවෙනි කොටසේ තියෙන්නේ ප්‍රොෆයිල් එක අප්ඩේට් කරන්න. මෙතනදී අපේ නම පෙන්නනවා සහ අපි ලොග් වෙලා ඉන්න මේල් එක මොකක්ද කියලා පෙන්නනවා. මොන මේල් එකෙන් දීලා අපිට පුළුවන් මේක අප්ඩේට් එකක් ප්‍රොෆයිල් එක කරගන්න. ඒ වගේම මෙතනදී අපි අපේ නම වෙනස් කරගන්න, ෆෝන් නම්බර් එක වෙනස් කරන්න, පාස්වර්ඩ් එක බලන්න සහ ඊමේල් එක දීලා තියෙනවා. ඊමේල් එක අපි වෙනස් කරගන්න. ඊමේල් එක වෙනස් කරන්න දෙන්නේ නැහැ සහ පාස්වර්ඩ් එක රෙජිස්ට්‍රේෂන් ඩේට් එක වෙනස් කරන්න දෙන්නේ නැහැ. අපිට අමතරව ඇඩ් කරගන්න මෙතන දිනවා ඇඩ්‍රස් එක, ප්‍රොවින්ස් එක, ඩිස්ට්‍රික්ට් එක, සිටි එක, පෝස්ටල් කෝඩ් එක, ජෙන්ඩර් එකත් අපිට අප්ඩේට් කරන්න දෙන්නේ නැහැ. මේ අනිත් දේවල් ටික අපිට අප්ඩේට් කරන්න සහ එඩිට් කරන්න පුළුවන්. එඩිට් කරලා අපිට මෙතන අප්ඩේට් my ප්‍රොෆයිල් කියන එක දෙන්න පුළුවන්. ඉතින් මේක තමයි මෙතනදී මේ දැන්ට තියෙන ඩිසයින් එක හදන්න තියෙන්නේ. අපිට ගියොත් ඒ ඩිසයින් එක බලන්න මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. profile.php user profile php කියන එකේ මෙතනදී අපි bootstrap css එක link කරලා තියෙනවා. ඒ වගේම bootstrap icon css එක, bootstrap css එක, awesome.my css එක අපි කරලා තියෙනවා. ඒ වගේම පල්ලෙහා බලා ගන්න පුළුවන් footer එකක් at footer.php එක, bootstrap module.js එක, JavaScript JS එක අපි add කරලා තියෙනවා. මෙතනදී මුලින්ම අපි add කරගෙන තියෙනවා අපේ ප්‍රොෆයිල් එක. අපේ user ප්‍රොෆයිල් එක image වෙනස් කරන විදිහ මෙතනදී add කරගෙන තියෙනවා. ඊට පස්සේ අපේ last name එක, first name එකේ details ඒ ටික අරගෙන තියෙනවා මෙන්න මේ විදිහට. මෙතනදී අපි input label එක දාලා first name කියලා input fields යොදාගෙන first name, last name, mobile දාගෙන තියෙනවා. ඒ වගේම මෙතනදී අපි password එක read only විදිහට විතරයි දීලා තියෙන්නේ. මෙතනදී අපිට password එක කොහොමද edit කරන්න දීලා නැහැ. අපිට මොකද forget password option එකක් තියෙනවා. මෙතන පුළුවන් read only කන්ෆර්ම් දෙක වෙනස් කරන්න වෙන්නේ නැහැ. ඒ විදිහටම email එකත් read only කරලා තියෙන්නේ. registration date එකත් අපි read only කරලා තියෙන්නේ. ඒව බලා ගන්න පුළුවන් අපිට. මේ අන්තිම වගේ පෙන්වන්නේ ඒවා කිසිලයක් ඒකට මේ edit කරන්න බෑ. ඒ වගේම අපිට පස්සේ line 1 සහ line 2 එකේදී බලා ගන්න පුළුවන් අපිට මේ address එක add කරන්න විදිය. මෙතනදී පුළුවන් අපිට address add කරන්න, ඒවත් label සහ input field දාලා හදලා තියෙන්නේ. ඒ වගේම ඊට පස්සේ බලහැදී අපි මෙතන ලියන province එක, district එක, city එක, ඒ ටික add කරලා තියෙනවා. ඒ ටික add කරලා තියෙන්නේ මේ විදිහට. district එක සහ city එක
මෙතනදී අපි පොස්ටල් කෝඩ් එක ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම මෙතනදී ජෙන්ඩර් එකත් ඇඩ් කරලා තියෙනවා. ජෙන්ඩර් එකත් රීඩ් ඔන්ලි විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් user update my profile කියන බටන් එක අන්තිමට ඇඩ් කරලා තියෙනවා. ඊට පස්සේ අපිට ඊළඟ තුන්වෙනි ඔප්ෂන් එක තියෙනවා ඩිස්ප්ලේ ඇඩ් කරන්න. ඒක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේකේ user profile එකේ design code එක වෙන්නේ. මෙතනදී කතා කරන්නේ අපි designing part එක ගැන විතරයි. මෙන්න මේ විදිහට තමයි අපි designing එක සිදු වෙන්නේ.